ඊළඟ ෆිලර් එක තමයි you know. You know. මේක අපිට කෙනෙකුට තේරුණාද කියලා. කන්වර්සේෂන් එකක් යනකොට තව කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහනවා වගේ, ඒ කියන්නේ තේරුණාද කියලා චෙක් කරන්න, එහෙම නැත්නම් එන්ගේජින් කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳ ෆිලර් එක. අපි බලමු මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. I was so tired, you know. I went to bed. මම ගොඩාක් මහන්සි වෙලා හිටියේ. ඒක නිසා මම ඇඳට ගියා කෙලින්ම. I was so hungry, you know. I ordered some pizza. I ordered some pizza. මට ගොඩක් බඩගිනි ඒ වෙලාවේ, ඒක හින්දා මං පිට්සා ඕඩර් කරා. We can't tell like that. It was so difficult, you know. ඒ කියන්නේ එක්සෑම් එකක් ලියලා තව කෙනෙකුට ඔයාටත් ඒ වගේද කියලා අහන. It was so difficult, you know. ඒක මට නම් ටිකක් අමාරුයි. අන්න ඒ වගේ. Use it.